ඉතින් කොහොමද කට්ටියට අදගෙන අපි වීඩියෝ එක YouTube channel එකක playlist එකක් හදාගන්න කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. වීඩියෝ එකට යන්න කලින් මගේ චතුරස්සල් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ඉල්ලනවා. ඒත් එක්කම bell icon එක all දාලා තියාගන්න කියලාත් ඉල්ලනවා. හොඳයි අපි දැන් යමු වීඩියෝ එකට. මුලින්ම YouTube app එක open කරගන්න. ගොඩක් අය playlist එකක් හදාගන්න විදිය දන්නවා. නොදන්න අයට දැනගන්නයි වීඩියෝ එක කරන්නේ. යන්න ඔයාලගේ channel එකට. ඉතින් your channel දෙන්න. මම දැනට full video එකට playlist එක හදලා තියෙන්නේ. අපි short එකකට කොහොමද හදන්නේ කියලා බලමු. short වලට යන්න. ගිහිල්ලා ඔයාලට කැමති වීඩියෝ එකක් ඕපන් කරගන්න. වීඩියෝ එක ඕපන් කරගෙන ඔයාලට පේනවා දකුණු පැත්තේ උඩුම තියෙනවා ඩොට් තුනක්. ඒක ටච් කරන්න. ඊට පස්සේ වටනවා save to playlist කියලා. ඒක දෙන්න. දැන් ඔයාලට පේනවා ධන ලකුණත් එක්ක new playlist කියලා හදලා තියෙනවා. එතන ටච් කරන්න. title එකට ගහන්න short video කියලා. දැන් පේනවා ඔයාලට මෙතන private කියලා හදලා තියෙනවා. 80 ඉස්සරහ තියෙනවා ඊතලයක්. ඒක ටච් කරන්න. එතනින් දෙන්න public. අනිවාර්යයෙන් මෙතන public දෙන්න නැත්නම් private තිබ්බොත් එහෙම ඔයාට විතරයි channel list එක පෙන්නන්නේ. යාළුවන්ට පෙන්නන්නේ නැහැ. public දෙන්න. ඊට පස්සේ save කරගන්න මේක. දැන් අපි බලමු list එක playlist එක හැදිලා තියෙන කියලා. ඔයාලට පේනවා short video කියන එකේ වීඩියෝ එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒ විදිහට තියෙන වීඩියෝ ටික ඔක්කොම list එකකට දාගන්න. මොකද අපි යාළුවන්ට වීඩියෝ share කරනකොට අපිට පුළුවන් වීඩියෝ ටික ඔක්කොම එකපාර share කරන්න. එතකොට බලන යාළුවන්ටත් ඒක ලේසි වීඩියෝ එක නැත්නම් එකින් එක play කරලා බලන්න ඕනි. ඕක තමයි ඉතින් අදගෙන ආපු වීඩියෝ එක. ගොඩක් අය මේක දන්නවා. මම දැනුත් කියනවා නොදන්න අයට දැනගැනීම පිණිසයි වීඩියෝ එක කරේ. තවත් වීඩියෝ එක ගේනකම් කට්ටියම පරිස්සමෙන් ඉන්න. හැමෝටම සුබ දවසක්.